සුබ දවසක් ඔයාල හැමෝටම. ඔන්න මං අද ගොඩක් වැදගත් මාතෘකාවක් ගැන කතා කරන්න යන්නේ. මිනීම ගර්භණී වීමට ඔයාල මේ දේ අනිවාර්යයෙන්ම කරලා බලන්න. මං අද කතා කරන්න යන්නේ ඔයාල ගර්භණී වීම සඳහා ඔයාල පානය කළ යුතු වතුර. කොපමණ ප්‍රමාණයක් වතුර පානය කරනවාද යන්න මත ඔයාලගේ ගර්භණීත්වය ඉක්මනින්ම පහසුවෙන්ම සිදු කරගන්න පුළුවන්. ඉතින් ගැබ් ගැනීම සඳහා ඔයාලගේ වතුර පානය කිරීම කොහොමද කරන්න ඕනි කියලා තමයි මම අද කතා කරන්න යන්නේ. ඉතින් ගොඩක් වැදගත් කරුණු මම දැන් කතා කරනවා. දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. අපි දැන් යමු වීඩියෝ එකට. ගර්භණී භාවයේ අපේක්ෂාවෙන් ඉන්න ඔයාලා අනිවාර්යයෙන්ම උදෑසන අවදී වූ ගමන්ම වතුර කෝප්පයක් ඔයාලට හැකියාව තිබෙනවා නම් උදේ ආහාරයට පෑයකට පමණ පෙර අනිවාර්යයෙන්ම වතුර ලීටරයක් පිටින් විට බොන්න පුළුවන් නම් මේ ගොඩක්ම උපකාරී වෙනවා. ඉතින් අපි බලමු ඇයි ඒක ගොඩක් වැදගත් වෙන්නේ කියලා ගැප් ගැනීමට. වතුර පානය කිරීමෙන් අපගේ ශරීරයේ තිබෙන කියන්නේ උෂ්ණාධික බව උෂ්ණත්වය අඩු වෙලා ශරීරය අනිවාර්යයෙන්ම වැඩි ප්‍රමාණයක් අඩංගු වෙන්නේ වතුර කියලා ඔයාලා දැනටමත් දන්නවා හරි නොවෙන්න හරි පුළුවන්. ඉතින් ඔයාලා වැඩිපුරම වතුර පානය කරනවා නම් ඔයාලගේ යෝනි ශ්‍රාවයන් වැඩි දෙස තබා ගන්න පුළුවන්. කියන්නේ යෝනි ශ්‍රාවයන්ගේ ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් මේ ගොඩක් වැදගත් වෙනවා ගැප් ගැනීම සඳහා. මොකද ලිංගික එක්වීමකින් පසුව ශුක්‍රාණු ඉක්මනින්ම ඉහළට පීනා යාමට යෝනි ශ්‍රාවයන් තිබීම ගොඩක් වැදගත්. කියන්නේ ලිංගික එක්වීමේදී පළමු කාන්තාව සුරන්තයට පත්ව තිබීම වැදගත් කියලා සඳහන් කරන්නේ මේ නිසා. ඉතින් එතකොට ඉක්මනින්ම ශුක්‍රාණු ඉහළට පීනා යාමට හැකියාව තිබෙනවා. ශරීරයේ උෂ්ණාධික බව වැඩි නම් යෝනි මාර්ගයේ අවට හෝ ඇතුළත වියලින එය ගැම් ගැනීමට අපහසුතාවය. ඉතින් මේදී ලිංගික කාරක භාවිතා කරන්නත් වෙනවා. නමුත් ස්වභාවිකවම ඔබේ ශරීරයේ සිසිල් බව උෂ්ණාධික බව අඩු නම් යෝනි ශ්‍රාවයන් වැඩි වශයෙන් තිබෙනවා නම් ගැම් ගැනීමට ඉතාම පහසුයි. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම දිනකට වතුර ලීටර් 3ත් 4ත් අතර ප්‍රමාණයක් පානය කළ යුතු වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම වල ආහාර ගැනීමට පෑයකට පමණ පෙර සහ ආහාරගෙන පෑයකට පමණ පසුව තමයි වතුර පානය කරන්න ඕන. ඒ කියන්නේ වැඩි වශයෙන් වතුර පානය කරන්න ඕන මෙම කාල වලින් පෙර සහ පසු. ඉතින් මම හිතනවා මේ ගැන ඔයාලට අවබෝධ වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා වතුර පානය කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට ඉක්මනින්ම ගැබ් ගැනීමට හැකියාව තිබෙනවා. ඉතින් ගොඩාක් රෝගවලට මේ විසඳුමක් ලෙස වෛද්‍යවරුන් පවා නිර්දේශ කරලා තිබෙනවා. වැඩි වශයෙන් වතුර පානය කරනවා නම් ශරීරයේ සියලු අවයව සියලු කියන්නේ සියලු අභ්‍යන්තර පද්ධතීන් වල ක්‍රියාකාරීත්වයට මේ වතුර වැඩි වශයෙන් පානය කරනවා නම් ඒ ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඔයාලා වෙනත් ආහාර පාන ගන්න ගමන්ම වැඩි වශයෙන් වතුර පානය කරනවා නම් ඔයාලට ඉක්මනින්ම කිසිම සැබෑ කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මම කලින් සඳහන් කරලා තියෙනවා ඔයාලා කොහොමද ඔයාලගේ ආහාර වේල් කලමනාකරණය කරගෙන ගැබ් ගැනීම සඳහා කොහොමද ඔයාලා ඔයාලගේ ආහාර වේල සකස් කරගන්න ඕනි කියලා. ඉතින් මේක කාන්තාව විතරක් නෙමෙයි පිරිමි පුද්ගලයාත් අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. මේ දිනාගේම ශරීරයේ උෂ්ණාධික බව නැති කිරීමට මේ ජලය පානය කිරීම ගොඩක් උපකාරී වෙනවා. ඉතින් ඔයාලා මේ ගැන ලොකු අවබෝධයක් ලබා ගන්න ඇති කියලා මං හිතෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ජලය වගේම අනිත් ශරීරය සිසිල් කරන පාන, ඒ කියන්නේ සෞ වර්ග, විවිධ හතවාරිය වගේ විවිධ කැඳ වර්ග, ඒ වගේම ඔයාලට පුළුවන් නම් සතියකට දෙතුන් පාරක් කොළ කැඳ එකක් බොන්න පුළුවන් නම් ඒක ගොඩක්ම වැදගත් වෙනවා. ඔයාලගේ ශරීරයේ උෂ්ණාධික බව නැති කරන්න වගේම ගෙම් ගැනීම ඉක්මන් කරන්නත්. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම උෂ්ණාධික ආහාර වලින් වැළකෙන්නත් ඕනේ. ඒ කියන්නේ ගොඩක් ශරීරයේ උෂ්ණ ඇති කරන විද කෑම වර්ග තියෙනවා. ඉතින් ඒ කෑම වලින් වැළකීලා ශරීරයේ සිසිල් බව ආරක්ෂා කරන ආහාර තමයි ඔයාලා ඔයාලගේ ආහාර වේලට එකතු කරගන්න ඕනේ. ඉතින් මං හිතනවා ඔයාලට ලොකු අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. අනිවාර්යයෙන්ම මං කියපු දේවල් කරනවා නම්
ඉක්මනින්ම ඔයාලට කිරිසිහිනේ සැබෑ කරගෙන චූටිදාර පැටිය කොහලඟට ගෙන ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම අනිත් වීඩියෝත් බලන්න, channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉක්මනින්ම ඔයාලට එතකොට වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් අදහස් පහලින් comment කරගෙන යන්න, like කරන්න, share කරන්න, දිගටම මගේ channel එකත් එක්ක ඉන්න. ඔයාල ටික්මනින් මගේ සිනේ සැබෑ කරගන්න පුළුවන් වෙයි. ඔයාල හැමෝටම යහපතක්ම වේවා.